කැදල්ලකට එහා ගිය සනසිල්ලක් ගෙන දැනක් අභිමානවත් කළ 25 වසරක් ප්‍රයිම් ගෲප් මුණ බලන්න වීදුරු කණ්ණාඩියක් පාවිච්චි කරනවා වගේම අපි අපේ ආත්මය දැක ගන්නට නම් කලාකෘති භාවිතා කරන්නට ඕනේ. ඒවා කියවන්නට ඕනේ. ඒවා අහන්නට ඕනේ. ඒවා අපේ ආත්මයට දැනෙන්නට හරින්නට ඕනේ. ඒ වගේ වෙලාවක් ගත කරන්නයි මේ ආරාධනය. අපි සිතුව තාලේ ලස්සනම කාලයට එන්න අපිත් එක්ක එකතු වෙන්න. ईगो एक विसिन अपे आत्मय विसुरुवा हरिन्नट कलिं अपि हुंगक् वेलावट वग बला गन्न ओने ईगो एक विसुरुवा हरिन्न मोकद दैन प्रेमेदित विवाहेदित समहर वेलावट विरसक वीम सित्तेउल वेनवने दम्मिकाय्य मे वेलावट समावेन्न कियला कियन्न ओने मे ईगो एक टिकक् पैत्तेकिन तियला समहर वेलावट वैरदि करपु एक्केनात वेन्न पुलुवन वैरद्द नोकरपु एक्केनात वेन्न पुलुवन ईगो एक तियागन हिटियोत् हुंगक् वेला रंडु ऐदिलवा एहेम नैति वुनोत् हरी हरी वलंगरी बेदा खाना एक इवर अब संहार लावट मन दवसकूत मे रू सर्वल केलवर सतुट हो दुख नदी पावती संडुत पाविचर वचना संडुत पाविचर वचना ये वचन भूम धरण पश रु धरण पुल नमे अभी दकी भूम सौम्यतना अब समय अंडदर एतिर पश्चिद कथा मे मट मेन बिरीद्र वड़ा चुट संघेदी मेतन दी मे गीते समिया समिया मे रु सौंदर्य को दखनसा अभी रचकियान मेक लेन रचकन भी प्रसगता महावेसक बिमट हेला निधस्ु अहसक्सी तनगत्मन के प्रमुख हिते हृदय मम अर समर बर बर गेलदाप मे एक युवरा हिते लभन सुमाने तीन ईरंग सुमाने तीर इलाम कल्पना करना तन दिखाक्या कोई रात हित कल्पना इतना लत्न मेक लोपकड़ मे कोई वे महावेस राकुम बरवेला हस वेस पुलोट दीर हस निधस आंगेवागे रेला बिरीत बेनल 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 दीन समय बिरीतम निधस बिरीतम हस ඔබ නිසල් මනේ පාසිටින් එයාස වගේ ඉන්නපා ඔබේ නිහඬ බව මට බෑ දරාගෙන ඉන්න ඔය බුදුහාඳුරන්ගේ කාලේ තිබුණා තනුජා විනය කර්ම කියලා එහෙම නෙමෙයි ඒවට කියන්නේ ඒ කියන්නේ දඬුවම් දෙනවා ඒ දඬුවම් දෙනකොට ඒවට විවිධ නම් කියනවා අපි වික්ෂුන් වහන්සේලා මේවට කියන නම් දන්නවා පබ්බජ්ජනීය විනය කර්මය ඔහොම කියකියා තියෙනවා එකක් තමයි वेरदरण के नायक कथानुकर इतकोटे या हृदयलाभव लुखु पाड़म इनका इतकोटे दमे समीर तेन आंगे दुख दम बिंद कथाकर बेन्नमे बेनल हरी कथाकर मे इंक पार संगीत संदर्शन कदि कुड़ा लमा गायके भूम मे हाट मेहाट एवं इधनकोट ज्योति परमात्म बलांगीट एंड टोक तव गायक पमन वड
පාණය කරලා ඇවිල්ලා මේ වේදිකාවේ බොහොම වැරදි විදිහට හැසිරුණා. ජෝතිපාල මහත්තයා හොඳට අත දිගලා ගහන. ගහපම කියනවා අයියා ගහලා හරි අපිව හදායි. ඒකට දැන් ඒ වගේ ප්‍රතිචාරයක් හරි හොඳයි කතානුකර ඉන්නවට වඩා. දැන් බලන්න මේ පුද්ගලයා විඳින ආධ්‍යාත්මික හුදෙකලා. විරසක සුසුම් මහගෙයි පුරා ඇහෙන්නේ. කවුළු දොරින් ගෙටේන නිදි නැති අටවක සඳ තනියහනේ සරදම් රටාව යන්නේ. වෙනදා දෙන්න එක පොරෝණ එක එකට නිදාන හිටපු යහන් ගබඩාවක් මේ අටවක හඳ පායල. නමුත් එක තැනැත්තියක් යහනට ඇවිල්ලා නැහැ. තරහයි. තරහයි. ඒ නිසා නිදි නැති අටවක සඳ තනියහනේ සරදම් රටාව යන්නේ. ඇද්ද කවුද හන්නේ අටවක සඳ. දැන් මේක දරන්න බෑ කාටද ස්වාමි පුරුෂයාට. දැන් මේ අද්දගේට මොන දුන්න අපේ වෛවාහක රසිකයෝ මෙතන මොන තරම් ඇදී වෛවාහකයන් විවාහක රසිකයෝ ඊට කොච්චර බැගෑපත් වෙනවද මේ අතුරේ තමයි ආදරේ තියෙන්නේ. අනේ තව ටිකකින් hina වෙලා කතා කරන්න ඔබේ නිහඬ බව මට වේ දරාන ඉන්න විසකටු ඇනි ආතුර වූ සිතට ඔබේ කවුරු හරි කියලා පාරික අහවල් කෙනෙක් කතා කර කර හිටියා. මේ ඒ වගේ දේවල් තියෙනවා ඈ කොසි පහල ඒ වගේ තියෙනවා. දැන් අපි සමහර මිනිස්සුන්ට වෙන වැඩක්ම නැහැ. ඔය වගේ දෙයක් ආපු ගමන් සතරකන් හයකන් අටකන් දොළොස්කන් සොළොස්කන් වෙලා යන්නේ. ඒවා එකක් තමයි මේ විරිඳර දැන් ඇවිල්ලා තියෙන. එහෙම නැත්නම් ෆෝන් තියෙන කාලෙක නම් කොමි ස්කූල් එකක් ඇවිල්ලා වැරදි මැසේජ් එකක් ඇවිල්ලා මත්තන් ඇත්තම මැසේජ් එකක් ඇවිල්ලා මොකක් හරි එහෙම එකක්. විසකටු ඇනි ආතුර වූ සිතට ඔබේ ඔබ මට කියා දුන්න සෙත් කවියක් කියන්නේ. ඇය තමයි ඌට ඉවසීම පුරුදු කරලා තියෙන්නේ. ඇය දැන් ඇයිගෙන් පෙරලා ඔහු අහනවා. පෙරලා කියන්නේ ඩිස්පුට් පෙරලා නෙමෙයි. අහනවා ඔබනේ මට ඉවසීම කියලා දුන්නේ. ඇයි දැන් ඔබට ඒක නැත්තේ? ඔබ මට කියා දුන්න සෙත් කවිය ඔබ දැන් ඔබටම කියා ගන්න. හැබැයි ඔහු පොඩි ඔහු අතින් වැරද්දක් වුණා කියන පිළිගන්නවා. පිළි අරන් කියනවා නිවැරදි මිනිසුන් කොයි දෙසද ඉපදුනේ. මේ වගේ දේවල් තුලින් අපිව නැවත තුල අපි ගැනම විමසන්න යොමු කරන්න පුළුවන්. ඉතින් ඒක සුනිල් දානන්ද කොනාර මහත්තයා අපින් වියෝ වුණා. පෞද්ගලිකවත් මගේ මිත්‍රේ ගිරිවල්ල වික්‍රමශීලා විද්‍යාලයේ හිටපු සංගීත ගුරුවරයා වික්‍රමශීලා විද්‍යාලයේ සංගීතංශ එය ගොඩගත් මිනිසයා නියතමානී කලාකරුවා හිත හොඳ මිනිහා ලියල සංගීතවත් කරනවා. දැන් ගමට කලින් හිරු මුරුතන් ගිත වඩනා ලිව්වා සංගීතවත් කරා. මේ ගීතයත් ලිව්වා සංගීතවත් කරා. එවගේ මට මතකයි තමා සුනිල් ආරත්න මහත්මයාගේ වචන මාලාවක් සංගීතවත් කරනවා පවන ප්‍රසංගයට වහින්නට හැකිනම් ගිගුම්දි වියලි ගම්බිම් වලට ඉහලින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොඉදෙන පැලක රාසින් ජීවත් වෙලා අප අතර සිටියේ යුතු මිනිහෙක් සුනිල් දානන්ද කොනාර අපෙන් විය වුණා. උට උපහාරයක් හැටියටත් අපේ ජීවිත කතාවේ අංශු මාත්‍රයක් හැටියටත් අහම් මහවැස්සක් විවට එන සරදම්
හොඳ නිින්දක ඉන්නකොට අපි නිින්දෙදි කතා කරන දේවල් දන්නේ එක්කෝ එහා පැත්තේ නිදාගෙන ඉන්න එක්කෙනා එහෙම නැත්නම් ඇහැරලා ඉන්න එක්කෙනා එයා කිව්වහම අපි දන්නවා ආ මේක තමයි අපි නිින්දෙන් කිව්වේ කියලා. මේකේ තියෙන එකම වාසිය තමයි කවදාවත් ඒ නිින්දෙදි කියන දේවල් ඔබට විරුද්ධව උසාවියේදී පාවිච්චි කරන්න බෑ. ඒක විතරයි තියෙන එකම සුබ ආරංචිය. හැබැයි ඉතින් එතනට යන්න ඕනේ නෑනේ. හරි දේ නිින්දෙන් කියවුනොත් එහෙම. නෑ මේ මේ හීන ගැන නම් ලොකුම විග්‍රහය කරලා තියෙන්නේ ජර්මන් මනෝවිද්‍යාඥයෙක් සිග්මන් ෆ්‍රොයිඩ්. ෆ්‍රොයිඩ්. ෆ්‍රොයිඩ් මහත්තයා. ඔව්. ජර්මනිය කියන්නේ මනෝවිද්‍යාඥයෝ බිහි කරපු තැන. කාල් ජුන්, එඩ්ලර්, කැම්ප්, සිග්මන් ෆ්‍රොයිඩ්. සිහින එක එක සිහින තියෙනවා, දවල් හීන තියෙනවා. පාන්දර පේන හීන තියෙනවා. මට පොඩි කාලේ පේන එක වගේ නෙමෙයි දමිකයි කියවොත් එහෙම පේන එක කිව්වොත් ඕඩියෝ එක නැතුව විෂුවල් එක විතරක් එනවා නම් ඒක උඩ අනික් කෙනත් ඇහැරලා ඉන්නවා. वचने උපුලි උපුලි අනේ ප්‍රශ්නේ ලොකු ප්‍රශ්නයක් දැන් මේ ප්‍රශ්නේ කොහොමද මේ බිරින්දෑතුමෝ කොහොමද මේක ගන්න ඈතට ඇතිවන තිගැස්ම මොකද අපි කියන්නේ පවුල් එකකට කුටුම්බේ මේ කුටුම්බේ පුපුරා දෙදරන දෙයක්ද මේ යටි මනසේ තියෙන අන්තර්ඥානි तनुजा कोसंबि के जातक कथा कोसंबि जातके ब्रह्मदत्त रज्जुरुवंट हीनयक् पेन ब्रह्मदत्त रज्जुरुवंट पेन हीनतमै ब्रह्मदत्त रज्जुरु कोसल रज्जुरुवै कोसल देवियै प्रतिघाल मरण ब्रह्मदत्त रज्जुरुवंट आरंचयक् लभेनवा सह ब्रह्मदत्त रज्जुरु दखिनवा मे बल्लंट काल दारण तिब्बे अटकटु रे कौरु हरि तरुणे एकतु करला මේ ආදානය කරනවා බ්‍රහ්මදත්ත කල්පනා කරනවා ඇත්තම කරන්නේ පුතා කෝසල රජුරන්ගේ බ්‍රහ්මදත්ත රජුරෝ කල්පනා කරනවා මේ ඥාති කවදාරි මොහුගෙන් විනාශයක් සිදු වෙයි කි බ්‍රහ්මදත්ත අර්ජුනට හැමදාම රැහීනියක් පෙන්න ගන්නවා තමන්ගේ බිල්ල කපන්න හදනවා තරුණ රාජ කුමාරී අන්තර්ඥානි හරි ප්‍රබලයි ඒතර නිකම්ම කියවෙන්නේත් නැහැ අර දැන් මොකක් හරි නමක් ගමක් අන්තර්ඥාණයට කාවැදින තෙන්නොල් තිබ්බම තමයි කියවෙන්නේ අනිකට ඇරුණොත් ඉවරයි දැන් මෙතන විරාගිනේ උපුලී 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 කියපු ගමන් බිරිඳ කල්පනා කරනවා බිරිඳ මේ ප්‍රශ්න කරන්නෙත් නැහැ බිරිඳ යටි මනසෙන් කල්පනා කරනවා ඊයේ රෑ ඔබ සිහිනෙන් දෙඩවූ ඒ උපුලී කවුද
නිදිනැති රෑයා මේ මා ඇඬු ඒ උපුලි කවුද එතන ඇයි කල්පනා කරනවා දිගින් දෙම කවුද උපුලි නෑ දැයත් කන්තුරේ වැඩ කරන කෙනෙක්ද අල්ලපු ගෙදර කෙනෙක්ද මේ ලේන් එකේ කෙනෙක්ද කොහොම කල්පනා කරනවා නෑ සිය කුදු නෑ යෙහෙලිය කුදු නෑ දන්නා තරමින් කවරෙකු වුනේ අප වෙනුවෙන් ඔබ ඩාබිඳු හෙලනා අට හෝරාවි ඔෆිස් එකේ ආ මේ අපි මේ වගේ ගිහුගාක් තැන් වල මේ YouTube වල එහෙම තියෙන අඩ හෝරාවි කියලා අඩ හෝරාවි කියන්නේ පැය භාගයයිනේ ඒ කාලේ පැය 8ක් වැඩ කරනවා අට හෝරාවේ ඔබ හද යාවු ජීවමාන ලියතඹරාවක්ද ඔබ වැඩ කරන ඔෆිස් එකේ කෙනෙක්ද උපුලි හදිස්සි නිකන් කේන්තිකාර මූලග්ගිනි කාන්තාවක් නම් පහෝදාම ඔෆිස් එකට එනවා කවුද උපුලි ඊළඟටම කේවලු පටලවාගෙන කුඩ නාන පටලවාගෙන එක දෙයක් නමුත් මම තනියෙන් ඉකි ගසමින් මේ කල්පනා කරන්නේ ඊට පස්සේ ඇයට තමන්ගේ පෞල් ජීවිතයේ බිඳේ කියන විජිකිච්ඡාව යටි මනසට එනවා උපුලි උපුලි ආදර උපුලි එළි වෙන තුරු ඔබ දෙඩුවා මතකයි ඒක වචන දෙයක් නෙමෙයි ඒක විනාඩි 15න් පාර ඔයා බලන් හිටියා වගේ කියනවානේ මෙන්න මෙන්න ප්‍රශ්නේ මෙන්න ඇයට එන ප්‍රශ්නේ පුතු සමගින් මහා මගට බසින්නට භයංකාරේ මගේ එලි පෙන්වන මන මෝහන වූ සලෙලලියක්ද මගේ මිනිහායෙන් කඩා වඩා ගන්න ලැහැත්ති වෙච්ච එක මිනිස්සෙකුගෙන් සතුටු නොවන සල්ලාල ගැහණියකටද මගේ මිනිහා වෙලා ඉන්නේ මට මගේ දරුවත් එක පාරට බහින්න වේද මන මෝහන වූ සලෙලලියක්ද ඒ උපුලි මේ ගීත සාහිත්‍යයේ මේ අමුතු නිර්මාණ තියෙනවා මේ අමරා රණතුංගගේ එක කිරුල්ලක් පළඳන්නට බෑ මතකද එකම සිහසුනේ ඉන්නට බෑ සුලෝචනා අප දෙදෙනාටම එක රජදහනක රජ වෙන්නට බෑ ඒ වගේ තමයි දැන් උපුලි පිළිබඳ ප්‍රශ්නේ අපි දන්නේ මේ ස්ත්‍රීතමෝ හෙට මේ ප්‍රශ්නේ කොයි විදිහට විසඳ ගණියද කියලා මේ මොහොතේ තියෙන්නේ ඈතුල මතු වෙන අනාගතය පිළිබඳව සැක සංකා චන්ද්‍රසේන රංගේ රචනා කරන්නේ ගායිකාවගේ සැමියා දයාරත් රණතුංගයන් සංගීතවත් කරන්නේ ලංකාවේ මහාචාර්ය පදවියක් ලැබූ එකම ගායිකාව අමරා රණතුංගගේ අමතක නොවන ගායනයක් 70 දශකයේ ගීතයක් ඊයේ රැව්ව
Clover, the signature of excellence. 0715-222-888 for details. මధుර ජවනිකා නාට්‍ය ඉතාමත්ම ඓතිහාසික ජවනිකාවක් තමයි අපි ඊළඟට බලන්න සූදානම් වෙන්නේ. මේ කතාවේ නෙයිනා තම්බි කොහෙද හිටියේ? මේ කොස්කස් හන්දිය. මේ කාලේ ගස් එක්කනේ හන්දියනේ. ඔව්. දියුල් ගස් හන්දිය, කොස්කස් හන්දිය. කොස්කස් හන්දිය කියලා පොතම් වලලා තියෙනවා අපේ ඒඩි රංජිත් කුමාර්. කුමාර් මහත්මයා එතුම හැදිච්ච වැඩිච්ච හැඩි. දැන් කොහොමනම් දැන් මේ ඔක්කොට වඩා මේ දයානන්ද ගුණවර්ධනයන් ගැන කියන්න දෙයක් තියෙනවා. දැන් ඇත්තටම මේ ඉතිහාස කතාවක තියෙන සිද්ධි නාට්‍යයකට ගේන එක හරි අමාරු වැඩක්. තනුජ මේ ඒක ලේසි වැඩක් නෙමෙයි. දැන් මට මතකයි අපේ ස්කූලේ යන මේ දයානන්ද ගුණවර්ධන මහත්මයා නාට්‍යයක් හදුවා. ආනන්ද ජවනික. එතනින් තමයි එයා ජවනික පටන් ගත්තේ. ඕල්කට් මහත්තයා ගාව ඉඳන් කොහොමද මේ හෙන්රි ස්ටීල් ඕල්කට් මහත්තයා ගාව ඉඳන් මේ පාසල හැදුනේ. දැන් මම මේ කියන්නේ මේ අර පෞද්ගලිකත් වෙන්නේ මේ. මම කියන්නේ එයා මේ වාර්තාමය රංගනයන් පටන් ගත්ත හැටි. ගජමන් නෝනායි කතා. ගජමන් පුවත. ගජමන් පුවත කියලා ඒ ඉතිහාස කතාව හරි ලස්සනට නිර්මාණය කරනවා. ඒවා තමයි මధుර ජවනිකා. මේ ලංකා ඉතිහාසයේ විවිධ චරිත, විවිධ අවස්ථා, එලාර දුටුගැමු නම් සර් ජෝන් කොතලාව. ජේෂ්ඨ කොතලාව. සනිෂ්ඨ කොතලාව. මේ ජේෂ්ඨ කොතලාව. මේ චරිත ගෙනාව. දැන් කොතලාර මහත්මයා ගැන අප්‍රමාණ කතන්දර තිබෙනවා. ඒවා කියන්න මේක අවස්ථාව නෙමෙයි. එහෙමනම් කොතලාර මහත්තයා ගැනම ප්‍රෝග්‍රෑම් එක කරන්න ඕනේ. සුද්දෙක් වගේ කතා කරමු. සුද්දෙක් වගේ ඇඳ කළු සුද්දෙක් වුණාට සිංහලයා වෙනුවෙන් අවශ්‍ය තැන අතයි පයයි දෙකම උස්සපු කෙනෙක් තමයි සර් ජෝන් කොතලාර. ඔගේ පොඩි යාන් කතාවක් තියෙනවා. මේ ශරීර ශක්තිය සහ මානසික ශක්තිය ගැන මම හිතන්නේ කාටවත් අගෞරවයක් වෙන්න නෙමෙයි මම මේ ටික කියන්නේ. මේ වගේ යාන් කියන්නේ මවාගත් කතා. දැන් කෝච් එක කොහමද ගොඩක් කරවට යන්නේ? දැන් තනුජ ඉඳ ගන්න ඔය සීට් එකේ. මේ සීට් එකේ තව එක්කෙනෙක් ඉන්නවා. හරි. මුලට මු. ආ, ඔතන ඉන්නවා. දැන් ඔයා ඉන්න ආසනේ ඉන්නවා SWRD බණ්ඩාරනායක මහත්තයා. මම ඉන්න ආසනේ ඉන්නවා සර් ජෝන් කොතලාවල මහත්තයා. මනරේ මහත්තයා හරි කෙට්ටුයි. කොතරාර මහත්තයා පාංශු දේහධාරි උතුංග දේහි. එතකොට බණ්ඩාරනායක මහත්තයා කෝච්චියේ ජනේලෙ අරින්න දැඩි උත්සාහයක් දරනවා බෑ. කොතරාර මහත්තයා ආසනයේ ඉඳගෙන කකුල උස්සලා කැව පයින් ජනේලෙට ජනේලෙ ඇරුණා. ජනේලෙ ඇරුණාන් පස්සේ මේවා යාන් කතා ඈ කවුරු ඇඟට ගන්න ඕනේ නේ. කොතරාර මහත්තයා බණ්ඩාරනායක මහත්තයාට කියනවා බණ්ඩු මේක තිබ්බට බෑ මේක දෙන්න ඕන. බණ්ඩාරනායක මහත්තයා ඔළුව පාත් කරලා ඉඳලා එක පාටම නැගිටලා සාක්කුවේ මොනවද හොයනවා. දැන් වැටිලා මොනවා හරි වැටිලා එහාට මෙහාට දඟලලා දඟවල අදින්න උත්සාහ කරනවා කෝච්චිය උසනේ. කොතරාර මහත්තයා චුට්ටක් නැගිටලා ටික් කරලා ඇද්ද දඟවල. කොච්චිය නතර වුණා. නතර නාම ගාඩ්ලා දුවගෙන ආවා අනවශ්‍ය විදිහට. දැන් හේතුවක් නැහැ. දැන් බණ්ඩාරනායක මහත්තයා මෙහෙම ඉඳගෙන ඉන්නවා. අර ඇවිල්ලා දුම්රිය නිලධාරිය කවුද දඟවල ඇද්ද? බණ්ඩාරනායක මහත්තයා කෙලින්ම පෙන්නුවා. කවුද? කොතරාර මහත්තයා.
එතුමන් දඩේ ගිහුවා. දඩේ ගියන් පස්සේ බණ්ඩාරම මහත්තයා කිව්වලු කොටි මේක තිබ්බට බෑ. මේක හරි සුන්දර කතාවක්. බුරුණත් හරි ලස්සනයි. එතකොට එහෙම කෙනෙක් බය නැති චණ්ඩින්ට පයින් ගහපු කෙනෙක්. එතකොට දැන් ඔය නෙයිනගේ සූදුව කියන්නේ මధుර ජවනිකාවේ තිබෙන එක් මధుර ජවනිකාවක් පමණයි. පස්සේ ඔය කෑල්ල අරගෙන දයා වයමන් කියන මහත්තයා වෙනම නාට්‍යයක් නිර්මාණය කරා නෙයිනගේ සූදුව කියලා. ඒකේ වෙනම චරිතයක් තිබුණා සාජන් නල්ල තම්බිලා. ඊට පස්සේ නිරාසිරල මහත්තයා වෙනම නාට්‍යයක් කරා සාජන් නල්ල තම්බිලා. මේක ඇවිල්ලා වැලක් ආපේක. ඉතින් ඔතන සේදවත් ජෝන් කියන චණ්ඩිය ළඟ තියාගෙන ඕනම කෙනෙකුට උසිගන්නපුවම අයින එළුවෙක් ළඟ තියාගෙන සියලුම දුරාචාරයේ යෙදිච්ච කෙනෙක් තමයි නේන තම්බි. මෙයාව මැඩපවත්වපු හැටි තමයි ඔය කියන්නේ. ජෝන් ගොයියගේ පිස්තෝලයටත් පයින් ගහලා එළුවට මුත්‍රා එන්න පයින් ගහලා අන්තිමට වැරදිකාරයෝ අරන් ගෙහෙල්ලා කෙහෙල්වත්තේ පිට්ටනියේ දන ගහලා කෝටුවෙන් පාර දීලා අවවාද කරපු උත්තමෙක් හැටියට තමයි මේ සජෝන් කොතරාල් හඳුන්වන්නේ. ඉතින් කෙසේ වෙතත් මම හිතන්නේ මధుර ජවනිකා නාට්‍යයට ඒක තිබුණා ගොඩාක් ගීත ඒ පණපෙව්ව විරිඳුවක් තමයි මේක. ඒතර මේක ලස්සන දයානන්ද ගුණරත්න මහත්තයා ලියනවා දීර්ඝ විරිඳුවක් විදිහට. දැන් ඒ විරිඳුව ඇතුලේ මේ තිබෙන්නේ කතාන්තරයක් ලිවීමට දයානන්ද ගුණරත්න මහත්තයාට තිබුණු ශක්තිය. බොහොම අඩුයිනේ මේ කතාන්තර විදිහට සින්දු ලියනවා කියන එක. අපි පොඩි කාලේ ඇව සරා ගොයිය හරි මිනිහා තුවක් කුවක් කරේ තියන් ඒ වගේ සිද්ධි ලියන එක පුදුම ලස්සනට නේනයි කතාන්තරේ ලියලා තියෙනවා. කෙහෙල්වත්තේ පිට්ටනිය දන ගහලා කෝටු පාර දීලා දඩයක් ගහලා සමාව දීලා ගෙදර අරිනක. මම වැන්ද බුදුන් සිහි කරගෙන ඒ ගුණ කඳ දෙවනුව සත් ධර්මයේ උතුම් මුදුනත් කරමින්න වැන්ද දෙවනුව මහ සංඝ රත්නේ වැඳ සුරන්ට බින්දි සොඳ කියනවා අපි නෙයිනගේ සූදුව කවියෙන් කර ප්‍රබන්ද සිරින් සපිරි අපේ ලක්දිව අසූනි ඉංග්‍රීස් රජුන්ට කෙලින් ඉන්න නොදී අපට බලේ ගත්තා ඔවුන් අතට පිටින් ආපු හම්බහෙට්ටි හැත්ත පිරුණා කොළුම්පුරට ඔවුන් අතර හිටියා නේන තම්බි කියලා කෙනෙක් ජයට සොඳින් මසන් ගස් හන්දිය නේන උන්නුගේ විස්තර නගින හි තට්ටු හතයි යටටත් නේ තරම් විතර තදින්ම සූදුව එතනයි නිලධාරිත් ඇවිත් නිතර පනින්න බෑ අල්ලන්නට ආණ්ඩුවත් බයයි මිතුර මෙකලා වීරයෙක් උන්න කොතලාවල කියලා සොඳට සිතලා වැඩ කරන එතුමා ජෝ නමින් පුරසින්දෙට ලැබිලා ගුරු අනතුරකුත් පසුව ගියා රේල්ලුවට එකලා ඔහු කළ දස්කම් කියනවා මං පෙලින් පෙලට අල්ලස් දී පොලිසියට කොස් ගස් හන්දියේ ජයට නෙයින තම්බි සූදු කෙලිය කාටත් බෑ අල්ලන්නට වගේ උන්නු මැතිට සාජන් මේජර් කෙරුවා කොටහේනේ පොලිසියට එක්ක ගොසින් පොලිස් පටයෝ දොළොස් දෙනෙක් මරදානට ඉක්මන් කර කම්බසරුන් පටලෙන් සුදී අඳින්ට සල්ලි දීලා ඔවුන් අතට යන්ට කිව්වා සූදු පොලට ඊට පස්සේ සිද්ධ වෙච්ච දේ පුදුමයි අහන් ඉන්ට කාරියම් වන්දදු සංගෙදි සොල්ලුම් ගෝමට නව වන්දදු විලය
ලාටු තුපන්කාර උංග කිට්ට හොන ඉතින් වාවා කියලා එක්ක ගියාගේ ඇතුළට තට්ටු හතක් නැග්ග කලට නෙයිනගේ ඒ සූදු පොලට ගොනෙක් වගේ එළුවෙක් මෙත් පැන්නයි මැතිඳුට අනින්ද වාසෙන් කිව්වා නෙයිනා එළුව ගියා දුන්නුවනට දැනගෙන මේ රහස් සියලු මැතිඳායයි ඔට්ටු පොලට බලන්න පුදුමයි මහතුනි නෙයිනගේ ඒ සූදු පිටිය එතනට චණ්ඩියා තමයි සේදවත්තේ ජෝංගොයියා දිනන්ට අත ගත්තු ගමන් මැතිඳුට ඔහු ඔරව හිටියා කොහෙන් ආපු දෙමලෙක් දැයි කියලා ජෝන් නැගිට සිටියා The best investment of the year. Luxury apartments, the Palace, Gampa. Call Prime Group. අපේ සින්දුව වැඩසටහනත් එක්ක එකතු වෙලා ඉන්නවා මේ රටේ දේශීය අභිමානය රැගත් අවුරුදු 25ක් පුරාවටම අපි හැමෝගෙම විශ්වාසය දිනාගත් Prime Group සමගම ඉතින් අපේ ස්තුතිය හැමදාමත් අපි පිරිනමනවා මොකද මේ වැඩසටහන ලංකාවෙත් ඒ වගේම ලංකාවෙන් පිට ජීවත් වෙන මිනිසුන් සඳහාත් අරගෙන යන්නට ඒ දෙන දැවැන්ත ශක්තියට ඒත් එක්කම අපි හැමෝටම කැමැත්තක් තියෙනවා අපි හැමෝම ආදරය කරන අයත් එක්ක එක තැනක ලස්සන නිවහනක් හදාගෙන ජීවත් වෙන්න ඉතින් ඒ සිහිනය සැබෑ කරන්න පුළුවන් Prime Group සමගමටයි ඒකත් අපි මතක් කරන්නට ඕනේ දමිකයේ ඊළඟට අපි තෝරගත්තා වැඩිපුර අහන්න ලැබෙන්නේ නැහැ මේ ගීතය. නමුත් ඒ වගේ ගීතවලටත් මේ වැඩසටහනේ අපි අවස්ථාවක් ලබා දෙන හින්දා දමයන්ති ජයසූරිය මහත්මයාගේ ගීතය. ඔය ගුවන්විදුලි ළමා පිටියෙන් ආපු අයනේ. ඔය ළමා පිටියට යනවා ඒ කාලේ මේ එඩි රංජිත් කුමාර මහත්තයා. එයාම එළියට තියෙන එයාගේ කොස්ගස් සන්දිය පොතේ. ඉතින් යනකොට මම නිකන් හැඩකාර දඟකාර ගෑනු ළමේ ඉඳලා මේ කොහොමද ඉතින් අපි කියන්නේ පත්තු වෙනවා පත්තු වෙනවා ඊට පස්සේ රංජිත් කුමාර මහත්මයා ගෙදර ගිහිල්ලා පියාණන් එක්ක කතා කරලා විවාහ ප්‍රාප්ත වෙලා ඊට පස්සේ හොඳ පුත්‍රත්වෙකුත් ඉන්නානේ ප්‍රතිපලයක් හැටියට නුවන්නයි රංජිත් කුමාර මහත්මයා සිනමාව පිළිබඳව බොහොම වටිනා පොතපත ලියලා තියෙනවා මේ
දමෙන්ජේසුරි මහත්මිය ගොඩක් ලස්සන සිතුම් තියෙනවා මට මතක හැරෙට අය එක පාට මතුවාවේ සප්තගන්ණයා චිත්‍රපටි එයත් එක්ක මතු වුණා ගායකෙක් හැරෙට කමල් අද්‍රරච්චි උන්මාද වූ ප්‍රේමාදරි මේ ඒ ගයපු ගීත අතලොස්ස අතර ළමා ගීතත් තියෙනවා ගොඩක් මේ දමෙන්ජේ චූටි ගාල් කියපුවා මේ වැඩි ඇහෙන්නේ නැති ගීතයක් දැන් අපි කියනවානේ දැන් මෙහෙම මේ අන්දක් නැග්ගොත් පල්ලමක් පේනවා අඳුර වැටුණාට රාත්‍රියේ උදේට ඉර පායනවා ප්‍රේමයක් බිඳුනට හැමදාම දුක් විඳින්නේ නැහැ සමානලාවට හෙට තව පෙම් කැකුලක් පිපෙන්න ඉඩ තියෙනවා මේ යුවතියට එහෙම තමයි වෙලා තියෙන්නේ. ඒක අර හිමි නැති වසන්තය කියන නාට්‍යයට නෙලියලා තියෙන්නේ. ඔව්නේ. එතකොට දැන් මේ නමුත් වසන්තේ හිමි වෙනවා අන්තිමට. ඔව්. හිමි නැති වුණාට වසන්තේ අන්තිමට හිමි වෙනවා. අහිමි වුණාම ඉතින් දුක කියනවා. සුව ගෙන දෙන නිදියාන්නේ මුනුල්ලව සැන සී සිටින්න වෙලෙ. ඇයි මා පමණක් ඇරි මේරෑ යාමි. ඒක හරි සාමාන්‍යයෙන් තමමත් කවුදිරියව දන්න දෙයක් තමයි හිතේ තදබර දුකක් වේදනාවක් කරදරයක් තියෙනකොට කොච්චර නිදිමත වුණත් තමයි නිින්ද යන්නේ අර ප්‍රශ්නෙම එනවා ඔළුවට පොඩ්ඩක් නිින්ද කියලා ආයේ හැරුණොත් ආයේ අර රිෆිට් ආයේ ආයේ එනවා එතකොට හරි අමාරුයි නිින්ද කියලා කියන්නේ නෑ සීතරයි සඳ එළිය නිවි අරුණලු අතරේ බොඳ වූවා සිහිනෙන් දිවගේ රසේ නිමාවි ප්‍රථම ප්‍රේමයේ සුවඳ අතීතයේ කළුවලා කුලෙන් වැසලා ගියා. ඒ තමයි ප්‍රේමේ පරාජය. ඒ තමයි අර ඔයා කියපු අහිමි වූ වසන්තය. මෙව සිහිනේ පුපුරා අඳුරේ තනි වී හඬා වැටුණු මොහොතේ උදා ගිරෙන් හිරු පහන් සිලුව පිපිලා අන්න නැගෙනහිර පැත්තෙන් පානක් වගේ ඉර පිපිලා මා සිත පහන් කළා. එක දෙයක් නැති වෙනකොට තව දෙයක් උදා වෙනවා. උල්කාපාත වැස්සක් වැටුණත් අහසේ තරු අඩු වෙනවෙ මූ දෙඉන්නේ එක මාළු එනද තරි තව ඕන තරම් මාළු ඉන්න පුළුවන් ඒ වෙලාවෙ හිතෙන්න පුළුවන් ඉතින් මට ඕන මාළුවා නැතු මාත් හිතලා තියෙනවා තරුණ කාලේ මට ඕන මාළුවා නැතුව මොන මාළු හිටියත් මොකටද කිය මොකද පස්සේ හිතෙනවා තවත් ඉතින් මාළු ඉන්නවන් ඒ වගේ තමයි දුක මැද්දෙන් සතුට ඇගේ ලෝකෙට උදා වෙනවා මේ ටෙලි නාට්‍ය රචනයේ සරත් ගුණරත්න තමයි ලියන්නේ කාලෝ විජේසිරි කාලෝ විජේසිරි වැඩි ගොඩාක් ගීත සංගීතවත් කරලා ගොඩක් මේ සින්දු වලට සංගීතය යොදලා නැහැ නමුත් මට හුත්ත මතක ඇත්තේනවා අරලියලන්දට අරලියලන්දට ඒකක් වත්සලාකා හරි මොකක් හරි චිත්‍රපටියේ මාළනී බුලත්සිංහල මහත්මියගේ ගීතයක් සංගීතවත් කරලා තිබෙනවා සඳ මෝරා උඩුගුවන්නට එන කලට කියන මේ තියෙනවා හරි ලස්සන ඒදුම් කාටත් වඩා මා ගැන දුක හිතීමට කියන පුදුම ලස්සන සංගීතය ඒ වගේ කාලෝ ජයසිරිගේ අඩු සංගීත රටා තුළ අමතක නොවන සංගීතමය සංදිස්ථානයක් සඳ මෝරා වගේම සුව ගෙන දෙන නිදියානේ දමයන්ති ජයසිරි
මිල්ටන් ජයවර්ධන මහත්මයා අධ්‍යක්ෂණය කරපු සදහටම ඔබ මගේ චිත්‍රපටයේ ගීතයක් අපි ඊළඟට රස විඳින්න සූදානම් වෙනවා. නිතරම ගුවන් විදුලියේ වගේම ටෙලිවිෂන් එකේ මේ සින්දුව ඇහෙනවා. රියැලිටි වේදිකාවේ අපිට මේ සින්දුව අහන්න ලැබෙනවා. සේන සමරසිංහන් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒක චිත්‍රපටිය නම් හරි ෂොක් නේ. ආදර හිතනවා දැක්කම. කෙලින්ම කියනවා. ඒක හරි ලස්සන දෙයක් තමයි. ආදර හිතනවා දැක්කම කියන එක මේ युग गायन एच आर ज्योतिपाल महत्यायी अंजनी मुदलग महात्मे ते काले गीत युद्ध को लुकोट हिता ज्योतिपाल महात्म हिंदी तनुतु ज्योतिपाल महात्म के आदर हितन दम दिवंगन वागे लसन පොඩ්ඩක් ඉන්න සුදෝ එනවා දැන් ළඟටම දැන් හොඳයි. හරි දැන් ජෝතිපාල මහත්තයා ඇන්ජලින්ට කියනවා. චිත්‍රපටියේ සමන්ලාවට ගාමිණී එක මාලනීට කියනවා වෙන්න පුළුවන්. තවිය මාලනීට කියනවා වෙන්න පුළුවන්. දැන් ඒක හොඳම වෙලේ තමයි ඇන්ජලිනුත් ජෝතිපාලට කියනවා ඊළඟට. ආදර හිතනවා දැක්කම දෙවඟන වගේ ලස්සනයි. දැන් කවුද දෙවඟන? ඇන්ජලින් කියනවා කවුද? ජෝතිපාල. ඒ වගේ නෙච්චර බරපතල විදිහට හිතලා නැහැ. මොකද ඒ තනුව සහ වචන ගැන පමණයි ගීතවල හිතලා තියෙන්නේ. දැන් මෙතන තියෙන විශේෂත්වය තමයි දැන් සරත් දසනායක මහත්තයා ඉස්සරලා තනුව හදන්නේ චිත්‍රපටිවල. ඒ තමයි එයාගේ විශේෂත්වය. තනුව හදලා තමයි රචකයාට දෙන්නේ. දැන් දැන් අපි ගත්තොත් රොන්සෝයා. මේ ආශා තනියම सिंधु එහෙම තක්සේරු කරන්න බෑ. සා කර්මාන්තය පැවතිලා තියෙනවා. කර්මාන්තය පැවතුණා යකී. කර්මාන්තය පැවතුණා. මේ කියන්නේ මේ අර පැත්තෙන් හින්දි චිත්‍රපටි දෙමුණා දෙමළ චිත්‍රපටි දෙමුණා අපි කතා කරන්න දෙයක් තියෙන මේ ටිකේ. මේ ටික කතා කරන්න අර දෙයක් තියෙන දැන් අපිට තාම මතකයි මේ තුෂාරා චිත්‍රපටි විජය කුමාරතුංග ඉනිමගක් තේරණා කියනවා සඳරු තලාවට මාලනීට පෙම් කරන්න මාලනී ඉනිමග තල්ලු කරනවා. තල්ලු කරලා බිම වැටෙනවා විජය කුමාරතුත වැටලා කැරකිලා කොණ්ඩ මෙහාට දාලා කියනවා ඌව හොඳනේ ඇඟට ගොරේ ඒ ඌව අපිට තාම මතකයි මේ එකේ වෙනම సౌందර්යයක් තියෙනවා දැන් සිනමාව කියන්නේ කල්පිතය සත්‍ය හා කල්පිත මේක ඇත්තත් නෙමෙයි බොරුවත් නෙමෙයි මේ තියෙන ඇත්ත පොඩි කලස් දාලා පෙන්වනවා හැබැයි ඒ අතරේ මෙච්චර සාහිත්‍යමය වචන කොහොමද ලියවෙන්නේ තනුවකට පිම්රස වැහෙන මංගල ගීතේ ජීවිතේ මේ තනුවට ලියන්නේ මధుරස වැහෙන තනුවේ තියෙන තව පොඩි කෑලි අනු කෑලි ඒවත් තනවා ආදර නැකත ළඟාවේ මෙන්න වෙලාව නල්ල නේර හොඳම වෙලාව ඊට පස්සේ ගැහුවා මේ කියනවා නිල්වන පේසේ පුංචි කැදල්ල ආදරේ කොහෙද නස දෙතොලක ගීසරේ මීවද සූඳ සදාදී අර තනුවකට साहित्य अभी आदर कोई सहारेदी देश निवालन अवारे आरसावेवा देश औिन्नी कांतारे पिचेदि उभतम මගේ ඇස්සරට වැටුණු පිනිවැස්ස ඒ පෙම් කතරේ ඇගෙන මායනාතරේ තනිතරුවක්සේ පාවේවා කාන්තාරේ පාර කියන්නේ තරුවයි ඒක තිබෙනවා වන්නුපත් ජාතකයේ ඉඳන් ජාතක පොතේ පළවෙනි ජාතකයන් තරු එළියෙන් තමයි පාර්ශ්වයගෙන යන්නේ ඊට පස්සේ පෙම්මතා කියනවා මේ තනුවල ලියන්නේ සසර සඳැල්ලේ නැගුණු සුපෙම් සඳ මැකීන වේවා සදාතනික වේවා संसार सदर तलाकोट उपतम पायागना हंद मेकेपा उला वेपा पेमेन ससरे ससरे इन मिहिरे दीवरियमो अभी दाने दीवर मम ओण सिरा ओण धूपतरा उब पशुपस हबल गागन ओणम
චණ්ඩ මහා සප්ත මහා සාගරයේ තරණය කරන එනවා මේ ප්‍රේමයට සීමා මායි නේ ඒ කියන්නේ සදහටම ඔබ මගේ රස වැහෙන මංගල ගීතේ ජීවිතේ මధు රස වැහිනා ආදර නැකත ළඟාවේ නිල්වන පියසේ පුංචි කැදල් ආදරේ දෙතලක ගී සරේ විවද සුවඳ සදාදේ පෙම් කතරේදී දැස නිවාලන් අවාරයේ ආ පිනිවරු සාවේවා පෙම් කතරේදී දැස නිවාලන් අවාරයේ ආ පිනිවරු සාවේවා ඒ පෙම් කතරේ මායින අතරේ තනි කරවක් සිපාවේ රස වැහෙන මංගල ගීතේ ජීවිතේ මధు රස වැහෙනා ආදර නැකත ළඟාවේ නිල්වන පියසේ පුංචි කැදල් ආදරේ දෙතලක ගී සරේ මීවද සුවඳ සදාදේ සසර සඳැල්ලේ නැගුණු සුපෙම් සඳ නැකී නොඒවා සදාතනික වේවා සසර සඳැල්ලේ නැගුණු සුපෙම් සඳ නැකී නොඒවා සදාතනික වේවා රස වැහින මංගල ගීතේ ජීවිතේ මధు රස වැහිනා ආදර නැකත ළඟාවේ නිල්වන පියසේ පුංචි කැදල් ආදරේ දෙතලක ගී සරේ මීවද සුවඳ සදාදේ කැදල්ලකට එහා ගිය සැනසෙල්ලක් ගෙන දැනක් අපි මානවත් කළ 25 වසරක් Prime Group අපේ ජීවිතේ හැම දෙම තිබුණත් ඒ හැම දෙම එකම තැනකට ගන්නට ඕනේ නම් අපේ සිහිනය බලාපොරොත්තුව ප්‍රාර්ථනාව බවට පත් වෙන්නේ ගෙදර අයත් එක්ක ආදරය කරන අයත් එක්ක හොඳම තැනකින් නිවසක් හදාගන්න එක. ඉතින් දේශයේ අභිමානය රැගත් Prime ගෲප් සමාගම අපිත් එක්ක රැඳිලා ඉන්නවා. ඒ මතක් කිරීම කරනවා ඒ බලාපොරොත්තුව හිතේ තියෙන අයට ඒ අයට ඇමතුමක් දීලා ඒ සිහිනය සැබෑ කරගන්න යථාර්ථයක් කරගන්නයි කියලා. ඉතින් ඒ අතරතුරේදී ඊළඟ ගීතයට යන්නයි අපි සූදානමින් ඉන්නේ. දමිකය දැන් මේ බැඳීම්වලදී වගේම බිඳීම්වලදීත් අපි ආත්මීය සම්බන්ධතාවය කියන එක කොහොම හරි එකට එකතු කරනවා. මේක විද්‍යාත්මකව ඔප්පු කරන්න බෑ. හැබැයි ආත්මීය සම්බන්ධතාවයන් පිළිබඳව කච්චපුට මේ දෙන්න අතර ඇති වෙනවා රණ්ඩුවක් කදාවලු විකුණන්න ගිහිල්ලා අන්තිමට මේ වෛරේ බුද්ධත්වයේ දක්වාම සංසාරයෙන් සංසාරයට එනවා. එක්කෙනෙක් බුදු වෙනවා, අනික් කෙනා බුද්ධ ශාසනයෙන් පැවිදි වෙලා දේවදත්ත වෙලා මස්සිනා වෙලා යසෝදරා දේවියගේ සහෝදරයලා පෙදලා බුදුහාඳුරන්ට
කරන්න පුළුවන් අකටයුතු ඔක්කොම කරනවා. හැමතිස්සෙම ළඟින්ම උපදිනවා එක්ක යාළුවා වෙලා උපදිනවා එක්ක මාසිනාලා උපදිනවා. ඒ කියන්නේ මේ ප්‍රේමවන්තය විතරක් නෙමෙයි හතුරුත් ළඟ වෙනවා. දැන් සමහර ලාවට දැන් බලන්න දැන් තනුජ මේ වැඩසටහන මම බලන් හිටියේ කොයි වෙලාවෙද එන්නේ මෙතන. මේ වැඩසටහන කරන්න දැන් අපි දෙන්න හම්බ වෙනවා. දැන් අපි මේක දන්නේ නැහනේ මේක මේ සංසාරේ කොයි විදිහට අපි දෙන්න හිටියද කියන්න දන්නේ. සමහරවිට මේක සංසාරගත මගේ කර්මයක් විය හැකියි. එහෙම නැත්නම් උපුලි වගේ වෙන්නත් පුළුවන්. උපුලි වගේට පුළුවන්. එහෙම නැත්නම් යම් හොඳ දෙයක් වෙන්නත් පුළුවන්. ඒක දන්නේ ඒක අනාගතය තමයි විසඳන්නේ. මේ පටිසන් දෙන්න දිනනවා නම් පළ දෙන්න දිනනවා නම් අඩු ගානේ පිඟුත් කා පළ දෙනවලු. ඔව් අඩු ගානේ ළඟින් ඉන්න නිවේදිකාවක් වෙලා හරි සංසාරගත පරණ වෛරයක් මුණ ගැහෙන්න පුළුවන් ඒකේ කිසිම මානසික වටන්න බැවවා කියලා I'm very objective යථාර්ථේ මුණ දෙන්න පුරුදු වෙලා නැතිනේ ඒකින්ද ඒ ගැන කිසි ගැටලුවක් නැහැ මේ කොහොම වුණත් දැන් මේ ඔය මේ හොඳ ප්‍රේමවන්තයන් තමයි තනෝය හොඳ පෙම් ගෙලියන්න පුළුවන් ඉතින් මම දන්නා තරමින් මේ අගෞරවයක් වෙන්න නෙමෙයි කියන්නේ අජන්තාරණ සිංහ මහත්මයා කියන්නේ හොඳ ප්‍රේමවන්තයෙක්. මං කියන්නේ එවුව ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරා කියන්නේ. මනෝලෝකයේදී එතුමන් මහා සුන්දර ප්‍රේමවන්තයෙක්. ආදර සැමරුම් කැටියුන් මුතු පබුලින් නෙතු කඳුලින් නිමා කලෙමි සිහි වටනේ යමුනා තීරේ. එවන් නිමල මෙදුර බලා වඩින්න දෙයි. ඉවරයි. දුරස් වන්නට මේ ලෙසින් ඇයිද අප හමු වුනේ? දුරස්සන්නට මේ ලෙසින් මුටද අප ඉපදුනේ. තව කියන්නද රිදෙන තැන් විකසිත පෙම් පකුරු පෙම් ඔබේ පයට පොඩි වී ගියාදින් පති කුලයට අද මත පිටු පායන මගේ සුඳුරු ලඳුනේ. කොහොමද ප්‍රේමවන්ත ඒ හින්දා තමයි අපිට මෙච්චර ලස්සන ගීත සාහිත්‍යයක් එකතු කරන්න එතුමන්ට පුළුවන් වුණේ. ඒක තමයි කියන්නේ තරු අරුන්දති එතු පහන් දිවා දුර නිසල්මනේ ඉඳින මග වනස්පති ලිය ලදල්ලකින් පිනිබිඳක් සෙමින් සලන තනුවල ලියපු වචන. ඒතරක් නෙමෙයි තේතුමන් ලියනවා නම් ලියවා විල්ලුද පුංචි දෙපා කළු කර ගැඩේපා. වීලි වලටත් නැතුවම බෑ. දැන් බලන්න මෙතනදී මේ අයුරින් අපි සංසාරේ ආදරයෙන් හමුවන්න ඇති. මේ අයුරින් අපි දවසක් දා සසර මගදී වෙන්නෙන්න ඇති. මේ වෙන්වීම මේ ආත්මය විතරක් නෙමෙයි. ගිය ආත්මෙත් හැම වෙලා තියෙන්නේ නැති වෙන් වෙන්න ඇති. ඉතින් මේ ගීතේ රජන්ත කොච්චර ඇලුම් කරාද කියනවා නම් මේකේ දෙවෙනි හෝ තුන්වෙනි තටිගත කිරීමේදී කේමදාස මාස්ටර් තමයි මියුසික් කරේ. රජන්තර හිතනවා මං ලිව මදි මේක. තව කෑරලා ලියන්න ඕනේ කියලා ආයි මැද්දට එකතු කරනවා මෙහෙම. අපරාජිතයයි ඔබ පිදු ප්‍රේමයේ පුදසුන මත පරවෙන්න ඇති. සාගර ජලයත් මදි හැඬුවා මම ඔබ හින්දා ඔබ දැන්නේ නැති කොහොමද සාගර ජලයත් මදි ඇඬුවා මදි ඒ වචනේ මට මතක් වෙන සයිමන් නවගත්තේ මහත්තයා කෙටි කතාවේ සාගර ජලය මදි ඇඬුවා ඔබ හින්දා පස්සේ මං හිතන්නේ සුමිත්‍රා පීරිසේ නම දාලා චිත්‍රපටිය උත් කරා අර කෙටි කතාව අස්ටි කොහෙද ලස්සන මේ වචන පාවිච්චි කරනවාද අන්තිමට පුදුම දුක හිතෙන වචනයක් කියනවා ආත්ම ගණනක් ඔබේ පය පාමුල මගේ කඳුලෙන් සේදෙන ඇති හැමදාම උනේ උගයි. ස්වාරා සංකල්ප ලක්ෂයක් එකතු වෙලා වෙන්ුණා අපි දෙන්න. එදත් මගේ දුක් ආයාචනයට අද මෙන් ඔබ හින ඉන්න ඇති. හැමදාම මං කුස ඔබ පබාවති වෙලාම ඉන්න ඇති. මේ ගීතේ කොච්චරද කියනවනම් පස්සේ මේවට පිළිතුරු ගී නිර්මාණ වෙනවා විවිධ ආකාරයේ. මගේ මතකයේ හැටියට මාලනී බුලත්සිංහල මහත්මිය පොඩි පොඩි වචන වෙනස් කරලා පිළිතුරු ගිය හදනවා නීලා වික්‍රමසිංහ මහත්මිය. ඉතින් මේක මම හිතන්නේ දැන් දශක 4ක් අවුරුදු 40ක් විතර පැවතිලා තියෙනවා. අද ආදරය කරන දෙන්නෙකුට කැත්ත කුණු නැතුව මේ වචන කියන්න පුළුවන් ආදරේ බිඳෙන වෙලාවට. මේ අයුරින් අපි සංසාරේ ආදරයෙන් හමුවන්නේ නැති. මේ අයුරින් අපි දවසක් දා සසර මගදී වින් වින් විසි එක්වන සියවසේටත් ගැලපෙන විදිහටම ලියලා තියෙනවා. අනිවාර්යයෙන් 25 වෙනි සියවසටත් ගැලපෙනවා. මේ අයුරින්
ජීවිතය අපිට කඳුළු සිනහව මතකයන් ගෙනල්ලා දෙනවා. කඳුළු වැකි යනවා. සිනහවන් අපි අතර නිරන්තරයෙන් තියෙනවා. හැබැයි මතකය සදාටම තියෙනවා. ඒ මතකයන් අලුත් කරගන්නට ලබන සුමානෙත් අපි එනවා. ගිලෙන සුබ රාත්‍රියක්.